අපි අද grade 3 Tamil exercises වල lesson 49 ගැන බලමු. Let us see Tamil grade 3 lesson 49 today. இன்று தமிழ் மூன்றாம் தர பாடம் 49 பற்றி இன்று பார்ப்போம். මෙතන අහලා තියෙන්නේ எழுத்துக்களை ஒழுங்குபடுத்தி சொற்களை எழுதுவோம். අකුරු සකස් කර වචන ලියන්න. Let's arrange letters and write words. එතකොට මේක වැරදියට එහා මෙහා කරලා මේ වචන ලියලා තියෙන්නේ. ඒ වචන ඔයගොල්ලන් හරියට අකුරු සකස් කරලා හරි විදියට අකුරු එන්න ඕන විදියට ලියලා වචන ලියන්න කියලා තියෙන්නේ. වෙනදා වගේම ඕගොල්ලන්ට මම උත්තර දීලා තියෙන්නේ පළවෙනි එක කරුම්බු, දෙක මිලහයි, තුන උවර්කුම්, හතර පුලික්කම්, පහ ඉනික්කම්. මේව ගැන මීට කලින් පාඨමාලාවේ ඕගොල්ලන් ඉගෙනගෙන තියෙනවා. ඒක නිසා මේක වැඩි ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන නෑ. කරුම්බු, මිලහයි, උවර්කුම්, පුලික්කම්, ඉනික්කම්. මේක අහලා තියෙන්නේ කීරිට இடங்களை நிரப்புவோம். අපි හිස්තැන් පුරවමු. Let's fill in the blanks. මේක මිට කලින් කරලා නෑ. ඒ වුණා මේක පොඩ්ඩක් ඇඩ්වාන්ස්. ඉතින් මේ වුණාට පොඩ්ඩක් try කරන්න. එන්නම් මරවාදේ. දෙක පෙට්‍ර ඉරක් පෙට්‍ර මරවාදේ. தந்தையை மறவாதே. சொல்லை மறவாதே. பேச මරවාදේ. එතකොට ඔයගොල්ලන් හිස්තැන් ටික ඔයගොල්ලන් පුරවන්න ඕනේ. මේකේ උත්තරය එන්නේ கடவுள் எண்ணம் மறவாதே. දෙක பெற்ற தாயை மறவாதே. තුන பேணும் தந்தையை மறவாதே. හතර நல்லவர் சொல்லை மறவாதே. පහ உண்மை பேச மறவாதே. මරවාද කියන්නේ මොකද්ද? මරවාදේ කියන්න අමතක කරන්න එපා. අමතක කරන්න එපා කියන්නේ තමයි මරවාදේ. ඕගලන්ට හැමදාම කරනවා වගේ මේකෙත් මම සිංහල තේරුම දීලා තියෙනවා. පළවෙනි එක බලමු. கடவுள் எண்ணம் மறவாதே. ඒ කියන්නේ දෙවියන් ගැන ඇති සිතුවිල්ල අමතක නොකරන්න. දෙක பெற்ற தாயை மறவாதே. ඔබව බිහි කළ අම්මාව අමතක නොකරන්න. තුන பேணும் தந்தையை மறவாதே. කැපකරු පියාව අමතක නොකරන්න. හතර நல்லவர் சொல்லை மறவாதே. හොඳ මිනිසුන්ගේ වචන අමතක නොකරන්න. පහ உண்மை பேச மறவாதே. ඇත්ත කතා කරන්න අමතක නොකරන්න. මේක සිංහල තේරුම මම ඕගලන්ට ඉංග්‍රීසි තේරුමකුත් කියලා දෙන්නම්. මෙතන ඉංග්‍රීසි තේරුම දීලා තියෙන්නේ එක கடவுள் எண்ணம் மறவாதே. ඒ කියන්නේ do not forget the thought of God. දෙක பெற்ற தாயை மறவாதே. do not forget your mother. තුන பேணும் தந்தையை மறவாதே. do not forget the foster father. හතර நல்லவர் சொல்லை மறவாதே. do not forget the words of good people. පහ உண்மை பேச மறவாதே. do not forget to speak the truth. ඉංග්‍රීසි තේරුම එකයි. දැන් ඕගොල්ලන් දෙමළයි සිංහලයි ඉංග්‍රීසි භාෂා තුනම මෙතන තේරුම් ඉගෙන ගන්න පුළුවන්. මේකේ කියලා තියෙන්නේ අ பகுதிக்கு ஏற்ப ஆ பகுதியில் உள்ள எதிர் கருத்து சொற்களை இணைப்போம். ඒ කියන්නේ සිංහලෙන් කියනවනම් ආ කොටසේ ඇති ප්‍රතිවිරුද්ධ වචන අ කොටසට අනුව ගලපමු. Match the opposite words in part B with part A. මේ කොලම් එකේ දීලා තියෙන්නේ கேள்வி, இரவு, விண், உண்மை, நன்று. ஆசிரியர் කියන්නම් கேள்வி, இரவு, விண், உண்மை, நன்று. ආ කොලම් එකේ දීලා තියෙන්නේ මන්, පොන්, තීදු, පදිල්, පහල්. ආයසරයක් කියනවනම් මන්, පොන්, තීදු, පදිල්, පහල්.
දැන් ඕගලන් මෙතන ඕගලන්ට තියෙන්නේ ප්‍රතිවිරුද්ධ වචනය යා කරන්න. එතකොට මේක ඕගලන් කරලා තනියම බලන්න. දැන් මම ඕගලන්ට මෙතන උත්තර දීලා තියෙනවා කර්වි. කර්වි එකට ප්‍රතිවිරුද්ධ වචන පදිල්. ඉරවු කිව්වම පහල්. වුන් කිව්වම මන්. උන්මයි පොයි. නන්රු තීදු. ඒව තමයි දැන් මෙතන ඕගලන්ට ආ කොටසේ ප්‍රතිවිරුද්ධ වචන ආ කොටසට අනුව ගලපලා මම මෙතන ලියලා තියෙනවා. මේකේ මම ඕගලන්ට සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙන්නේ. කර්වි කියන්නේ ප්‍රශ්නය question. ඉරව කියන්නේ රාත්‍රිය night. වුන් කියන්නේ අහස sky. උන්මයි කියන්නේ සත්‍ය true. නන්රු කියන්නේ යහපත good. මේකේ මම ඕගලන්ට වෙනදා නම් දෙනවා අද දෙන්නේ ප්‍රතිවිරුද්ධ වචන ඕගලන්ට මම තේරුම සිංහලෙන් ඉංග්‍රීසි දීලා නැහැ. ඕගලන් දන්නවා ඇති ඒවේ තේරුම. මේකමයි මේ ප්‍රශ්නයට ප්‍රතිවිරුද්ධ වචනය මොකක්ද කියලා උත්තරේ. කියලා ඒ වගේ ඕගලන් දන්න නිසා මම ඒවේ තේරුම මෙහෙදි දැම්මේ නැහැ. දැන් මෙතනදී අහලා තියෙන්නේ පහත අකුරු වචනයක මැදට යොදා වචන ලියමු. இனி பின்வரும் எழுத்துக்கள் இடையில் வரக்கூடியதாக சொற்களை எழுதுவோம். Let us use the following letters in the middle of a word. මම මෙතන උදාහරණයක් දීලා තියෙනවා. හරි? මෙතන දාලා තියෙනවා අකුරු ටිකක් දීලා තියෙනවා. අකුරු පහක් දීලා තියෙනවා. ක්, ඉල්, උල්, it. අකුරු පහක් දීලා තියෙනවා. මෙතන මම උදාහරණයක් හැටියට එකක් දීලා තියෙනවා. මේ ක් දාලා එක මැදට දාලා ඕගලන් වචනයක් ලියන්න ඕනේ. ඒකයි මේකේ තේරුම. එතකොට මම එක දාලා මැදට දාලා පක්කම් කියලා ලිව්වා. ඒ විදිහට අනිත් ඒවත් ඕගලන් ලියන්න. මෙන්න මම උත්තර මෙතන දීලා තියෙනවා. හැබැයි මේක උදාහරණයක් ඇටියට විතරයි දීලා තියෙන්නේ. දාලා ඕගලන් දන්නවා වචන ගොඩාක් ලියන්න පුළුවන්. ඉතින් මේක මම ලියපු එකක්. ඕගලන් ලියපු එකක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේකම ඕනේ කියලා හිතන්න එපා. ඕගලන් ඕන දෙයක් හරි උත්තර ලියන්න. මම මෙතන තියන්නේ වලට දාලා තියෙන්නේ පක්කම්. ඉල් වලට දාලා තියෙන්නේ වෙල්ලම්. ඉල් වලට දාලා තියෙන්නේ බොල්ලම්. වලට දාලා තියෙන්නේ තුම්මල්. it වලට දාලා තියෙන්නේ කැටරල්. ඕගලන් ඕන එකක් ලියන්න. හැබැයි මේකම ලියන්න ඕනේ කියලා නැහැ. මෙතන මම ලියපු ඒවට විතරක් මම ඕගලන්ට උත්තර දීලා තියෙනවා. ඒ කියන්නේ උත්තර කියන්නේ තේරුම. සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි දීලා තියෙනවා. පක්කම් කියන්නේ පිටුව page. වෙල්ලම් කියන්නේ හකුරු ජගරි. වල්ලම් කියන්නේ ගම් වතුර flood. තුම්මල් කියන්නේ කිවිසුම sneeze. කැටරල් කියන්නේ ඉගෙනීම learning. මෙතන ඕගලන්ට ඉගෙන ගන්න දෙයක් තියෙනවා. ඊට අමතරව මොකද වෙල්ලම් කියන්නේ මොකද හකුරු. වල්ලම් කියන්නේ මොකද ගම් වතුර. ඒ වෙනස පොඩ්ඩක් බලා ගන්න. ඉතින් ඕගලන් මේ වචන ටික මම ලියපු ටික ඕගලන් ඔය විදිහට එක එක දේවල් ලියන්න ඇති. ඒවේ තේරුම ඉංග්‍රීසි තේරුමයි සිංහල තේරුමයි බලා ගන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.